තෙරුවන් සරණයි හැම දෙනාටම. වලගම්බා සහ දුටුගැමුණු මහරජවරුන්ගේ රාජ්‍ය යුගයන් දක්වා සියවස් ගණනාවක් ඈත අතීතයට දිව යන ඓතිහාසික සිල්වත්ගල රාජමහා විහාරස්ථ පුණ්‍ය භූමියේහි අභිනවයෙන් ඉදි කරන්නට යෙදුණ 27 රියන් සමාධි බුද්ධ ප්‍රතිමා වහන්සේගේ සහ 80 මහා ශ්‍රාවක මහරහතන් වහන්සේලාගේ තීන්තාලේප කිරීමේ පුණ්‍ය කටයුත්ත අද දින උදෑසන විහාරස්ථානයේදී සිදු කරන්නට යෙදුණා. ඒ වෙනුවෙන් විශේෂයෙන් දායක කාරකාදී පින්වතුන් වගේම දහම් පාසල් දුවා දරුවන් බොහෝ ප්‍රමාණයක් සහභාගී වුණා. විශේෂයෙන් කුඩා දරුවන්ට මේ නවම අත්දැකීම ලබා දීමේ බලාපොරොත්තුවෙන් දරුවන් සහභාගී කර ගැනීම සිදු කෙරුණා. ඔබ හැම දෙනාටමත් මේ ඓතිහාසික පුණ්‍ය භූමිය වර්ණවත් කරන්නට, ඒකාලෝක කරන්නට සිදු කරන මේ උතුම් කටයුත්ත වෙනුවෙන් ඔබගේ දායකත්වය සහයෝගය ලබා දීමේ හැකියාව පවතිනවා. ඉතින් මම ඔබ හැම දෙනාටම ආරාධනා කරනවා මේ උතුම් කටයුත්ත වෙනුවෙන් ඔබගේ නොමසුරු ආධාරය උපකාරය ඒ වෙනුවෙන් ආධාර උපකාර අවශ්‍ය මේ මොහොතේ ලබා දෙන ලෙස ඔබ හැම දෙනාටම තෙරුවන් සරණයි.